තෙරුවන් සරණයි සියලු දෙනාටම. පින්වතුනි, නිකවැරටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ දිවුල්ලෑගොඩ ග්‍රාම සේවා වසමේ පිහිටි ඓතිහාසික පුණ්‍ය භූමියක් තමයි අපේ ගණේවැව පුරාණ විහාරස්ථානය. විශේෂයෙන්ම තරුණ දරුවෝ වෙනුවෙන් එකවර දහසකට ආසන්න ප්‍රමාණයකට ඉඳගෙන පෙහෙවස් සමාදන් වෙන්න පුළුවන් නව ධර්මශාලාවක්, බෝධි ප්‍රාකාරයක්, ඝණ්ටාර කුළුණ භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් සංඝාවාස දානශාලා, මේ සියලු විහාරාංග එකවර ඉතා කුඩා කාලයක් ඇතුළත ලෝවැසි ලක්වැසි සියලු බොදු නොබොදු ජනතාවගේ ආධාර උපකාර වලින් ශ්‍රමයෙන් ගොඩනගලා ත්‍රෛනිකායික මහානායක මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගේ මූලිකත්වයෙන් සහ අතිගරු ජනාධිපතිතුමන්ගේ මූලිකත්වයෙන් 2026 මැයි මාසයේ 29 වෙනිදා උදෑසන 8:30ට මේ සියලු විහාරාංග සංඝ සතු කොට සම්බුද්ධ ශාසනය වෙනුවෙන් පූජා කිරීමට නියමිතයි. ඔබේ ශ්‍රමයෙන්, ඔබේ මුදලින්, ඔබේ ධනයෙන් ගොඩනැගුණු මේ ඓතිහාසික පින්බිම නව විහාරාංග ඉදිකොට විවෘත කිරීමේ උතුම් වූ අවස්ථාවට සහ සම්බන්ධ වන ලෙස බොහොම කරුණාවෙන් ඉල්ලා සිටිනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.